සාදරයෙන් පිළිගන්නවා SL Max Technical YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ vivo y11 phone එකේ review එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ වගේ box එකක දාලා තමයි අපිට vivo y11 phone එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම box එකේ ගහලා තියෙනවා vivo y11 කියලා. ඉතින් මේක තමයි ෆෝන් එක. මේකට fingerprint scan එක වගේම face unlock mode එක තියෙනවා. ඉතින් කැමරාස් දෙකක් තියෙනවා. 2 megapixel කැමරාව සහ 13 megapixel කැමරා එක. ඒ වගේම මේකේ Android 10 තමයි run වෙන්නේ. ඒ වගේම 5000 mAh ලොකු බැටරියක් තියෙනවා. RAM එක 2GB වගේ 3G වලිනුත් storage එක 32GB වලිනුත් මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. වීඩියෝ එකෙන් සමුගන්නවා එහෙනම්. ඉතින් එන සුබ දවසක්.